අපේ අම්මා කියන පට්ටපල් බොරු ටිකක් බලමුද? ඔයාට කියන්නනේ මං මගේ පුතාට හැම දේම එයා ඕන කැමති හැම රස කෑමක්ම මම හදලා දෙනවා. එයා කැමති මොනවද මං ඒ හැම දෙයක්ම හදලා දෙනවා. ඔව්. අම්මේ බිරියානි කමුකෝ. මොනවාද? බිරියානි? හදන්නේ මට ඕනේ මං හදන්නේ. මොකද්ද අම්මේ ඇයි අප්පා? මට කන්න බෑ ඕවා. පිස්සුද අනේ අපි එහෙම ළමයිට ගහනවද? අපි ළමයිට අවවාද කරනවා විතරයි. අපි බයින් කරන්නෙත් නෑ. පිස්සුද අනේ අපි එහෙම ළමයිට ගහනවද? අපි ළමයිට ගහන්නේ නෑනේ. අපි ළමයිට අවවාද කරනවා විතරයි. අපි බයින් කරන්නෙත් නෑ. ඔව් අපේ ළමයි හොඳයි. ආ ඇයි අම්මේ ගැහුවේ? නිකන් ගැහුවේ. ඇයි මට ගහන්න බැරිද? උඹ පුතානේ. හරි හරි ආ පුතානේ. ඔයාට කියන්න අපේ පුතා හැමදාම පාඩම් කරනවා. ඔව් ආයෙ මිස් කරන්නේ නෑ. යකෝ පොඩ්ඩක් පොත පොඩ්ඩක් අල්ල අතින් අල්ලලා පාඩම් කරපන් යකෝ. යකෝ මට ලෙක්චර් කරන්න බෑ එක්සෑම් එක ෆේල් වුණේ. අනේ මං එයාට කියන්න යන්නේ නෑනේ. එයා ගිහින් තනියම පාඩම් කරනවා. මේ මිනිස්සු ඔක්කොම නේ මට ලැජ්ජ වෙන්න වෙන්න දෙන්නේ නේ. ඒක තමයි. අනේ නෑ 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 අපේ පුතාලා එහෙම රස්තියාදුකාරයෝ ආශ්‍රය කරන්නේ නෑනේ. නෑ නෑ. ආහා කවුද කවුද? ඇයි මගේ කුමාරන් අල්ලන්නේ? උඹ මේක නේ අනේ එකයි ඇත්තේ. යන තැනකට. අනේ තෝගේ රස්තියාදුකාරයෝ යාළුවා ඇවිල්ලා. අනේ මං නම් මගේ ළමයාට උපරිම නිදහස දීලා තියෙන්නේ. ඔව්. කොහෙද යන්නේ? අම්මේ මේ මං මේ පොඩ්ඩක් මේ කොහෙවත් යන්නේ නෑ. අද ගෙදර ඉන්නේ. අනේ ඔයාට කියන්න නේ අපේ ගෙදර දුවයි පුතයි නම් හරිම එකමුතුයි හරිම කීකරුයි ඒ වගේම හරිම බුද්ධිමත්. ඔව්. අයියේ ගෑස් ලීක් එකක්, ගෑස් ලීක් එකක්. යෝ කවුද යකෝ ලයිට් එක ඔෆ් කරන්න මොන හරි පත්තු කරනවා. එළියක් ඉක්මනට පේන්නේ නෑ ඉක්මනට. අනේ ඔව් අනේ මේ දවස්වල අපේ කොල්ල මං ඉල්ලන ඉල්ලන දේ ඕඩර් කරලා ගෙනත් දෙනවා මට. ඔව්. ආහා මේ ඒ කතාව නම් ඇත්තක් හොඳේ. කුමේ ඔය ඔක්කොම බඩු අරන් දෙන්නේ ඩරස් ලෙවල් 11 සේල් එකෙන්. ඒක විතරයි ඌ හරියට කරන්නේ. මොනවා වුණත් කුමේ ඒක නම් හරියට කරනවා. ඔව් ඔව් අම්මට ඕන දේවල් ඔක්කොම දැන් ඩරස් එකෙන්. අවුරුද්දේ බිගස්ම සේල් එක ඩරස් ලෙවන් 11 සේල් එක ඔන්න දැන් පටන් අරන් තියෙන්නේ. අද බියුටි කැටගරි ඩේ එකේ ඔයා ගන්න ෆේවරිට් බියුටි බ්‍රෑන්ඩ්ස් හැම එකටම 50% ඩිස්කවුන්ට්ස් දිනා ගන්නත් පුළුවන්. ඔන්න හොඳම දේ තමයි ඩරස් ෆාස්ටස්ට් ෆින්ගර් ෆ්ලෑෂ් සේල් එක අද හවස 3ට පටන් ගත්තා. මේකේ ඩරස් එකේ වටිනාකමින් වැඩි අයිටම්ස් රාශියකට හොඳ ඩිස්කවුන්ට්ස් ලබා ගන්නත් පුළුවන්. ඔක්කොම ඉතින් ලෙවන් 11 ප්‍රයිසස්. තවත් මොනවද බලන් ඉන්නේ? ඔයාට ඕන බියුටි ප්‍රොඩක්ට්ස් ඉක්මනට කාට් එකට ගිහින් දාගන්න.